අද උදේ 7ට පාරුව පෙරලෙනකොට මෙහි පාසල් දරුවන් ඇතුළු 25ක් 30ක් අතර පිරිසක් හිටියා. ගමන ඉවර කරන්න ලැබුණේ නැහැ. අකුරේ ගිය දරුවන් වතුරේ ගියා. සිද්ධිය දුටුවන් ඉක්මනින් වතුරට පැන දරුවෝ 7ක් බේරගෙන කින්නිය රෝහලට ඇතුළත් කළා. මියගිය 6 දෙනාගෙන් 4 දෙනෙක් පාසල් දරුවන් අනෙක් අය වැඩිහිටියන් මේ වන විට 20 දෙනෙක් කින්ය රෝහලේ ප්‍රතිකාර ලබනවා ඉන් 12 දෙනෙක් පාසල් දරුවන් එක් දැරියක් පමණක් අසත්‍ය තත්ත්වයේ පසු වෙන බැවින් ත්‍රිකුණමලයේ රෝහල වෙත යොමු කෙරුණා පාලම කැඩුනේ මීට අවුරුදු 6කට කලින් එදා ඉඳන් හැමෝම එහා මෙහා යන්නේ ලෑලි කෑලිහා බැරලි යොදා හදාගත්තු පාලම් පාරුවකින් පාලම් පීඩාවට විසඳුම් ඉල්ලා ගම්මු අවුරුදු ගණනක්ම කියන්න ඕනේ හැම බලධාරියෙකුටම කිව්වා අප්‍රේල් 11 වෙනිදා පාලම හදන්න මුල්ගල් තිබ්බේ එහි ප්‍රතිඵලයක් විදිහට මාස ගාණක් ගෙවුණත් පාලම හැදුනේ නැහැ මුල්ගල පැලවුණා හැරු වලවල් වලත් වතුර යන්ත්‍ර සූත්‍ර පසෙක තිබෙනවා උත්සව ශ්‍රීන් මුල්ගල් තිබ්බ වගේම පාලම හැදුනනම් අද ජීවිත හයක් වතුරට පිළිවෙන්නේ නැහැ පාලම් සේවදාහ ගුරි ඔරු වඩහලම අපි අවුරුදු ගානක ඉඳලා කියනවා ඇමතිවරු කිහිප වතාවක් මුල්ගල් තිබ්බා මේ ප්‍රාදේශීය සභාවේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ප්‍රධානීන් මොනවද කරන්නේ මෙච්චර කාලයක් ගියා දරුවන්ට යන්න එන්න විදිහක් නැහැ පාර්ලිමේන්තුවේ ඉන්න අය මොකද කරන්නේ එයයි නිදිද අද සිදු වූ විපතත් එක්ක ගමේ මිනිස්සු කින්නිය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ඉදිරිපිටදී විරෝධතාවකන රත වුණා. පාලම හැදීම ප්‍රමාදයයි. කින්නිය ප්‍රාදේශීය සභා සභාපතිත් ප්‍රාදේශීය ලේකම්වරයාත් පැවසුවේ ඒ තමන්ට අදාළ නොවන බවයි. මේ ගැන අපමාර්ග සංවර්ධන අධිකාරියනොත් විමසුවා හරි උත්තරයක් නැහැ. පාලම ඉදිකරන්න ප්‍රමාද වීම ගැන උරණ වුණු ප්‍රදේශවාසීන් මුල්ගල පමණක් තැබීමට පැමිණි ප්‍රදේශයේ පාර්ලිමේන්තු මන්ත්‍රී එම් එස් තෞෆික් මන්ත්‍රීවරයාගේ නිවසට අලාභානි කළා. වගකීමක් නොදරන නිලධාරීන් පිරිසකගේ ප්‍රමාදය නිසා කිරි දරුවන් ඇතුළු 6 දෙනෙකු ජීවිතේ පූචා කළා. මේ අතර එකම පවුලේ අම්මයි හය හැවිරිදි සහ අවුරුදු 3හමාරක් වයස ඇති දියණියන් දෙදෙනෙක් සිටිනවා එකම පවුලේ අට හැවිරිදි හා පස් හැවිරිදි අක්ක නගොත් අවසන් ගමන් ගියා පාලමක් තිබුණනම් ඔවුන් තවමත් ජීවතුන් අතර
මං මේ වෙද්දි ඉන්නේ කින්නියා මූලික රෝහල. ඉතින් මෙම රෝහලට තමයි අද උදෑසන සිදු වූ අනතුරෙන් පසු රෝගීන් රැගෙන ආවේ. ඉතින් මාත් එක්ක මේ වෙද්දි ඉන්නවා අධිකරණ වෛද්‍ය මොහමඩ් ජෙෆ්රි. ඔබ සඳහන් කරපු ආකාරයට 19 දෙනෙක් රෝහලේ ප්‍රතිකාර ලැබමින් සිටිනවා. ඉතින් ඒ 19 දෙනාගේ තත්ත්වය මේ වෙද්දි කොහොමද? 27 ඇඩ්මිෂන් ආවා. ඒකෙන් අපි රිසර්ච් ස්ටේෂන් කරා. අපි ෆස්ට් එයිඩ් වගේ කරලා ඔකම රිසර්ච් ස්ටේට් කරලා ඊට පස්සේ ටියුබ් එක එහෙම දාලා දෙන්නෙක් අපි ට්‍රාන්ස්ෆර් කරේ. අපි මේ 6 දෙනෙක් මෙරලා තියෙනවා. ඊතුරු ඉස්පිරිදාලේ තියෙනවා ඉන්නවා කට්ටිය. එහේ ඉස්පිරිදාලේ ඉන්න කට්ටිය පොඩි පොඩි තුවාලෙත් තියෙනවා. ඒකේ එක්කෙනෙක්ට විතරයි පොඩ්ඩක් කටින්ජරි වගේ තිබ්බේ. ඒක උදේටම අපි සූචනා කරලා මෙහෙම කරලා තියෙනවා. ඔක්කොම කන්ඩිෂන් හොඳයි. දැනට කිසි ප්‍රශ්නයක් නැහැ. අපි සර්ජිකල් වෝඩ් වලට මෙඩිකල් වෝඩ් වලට එහෙම දාලා පේෂන්ට්ස් බෙන්දලා තමයි දාලා තියෙන්නේ. මේ විදිහටම දැන් පේෂන්ට්ස්ලා ඉන්නවා.